Yeah. හඳ හඳ නීච ග්‍රහයෝ උච්ච වෙලා දැන් ඒක මං එන්නේ භීෂණෙන් බොරු හීන වලට මත් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ නිතරෙන් බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර ලපසි දඟලද්දි පහළ මම ආව ගලගෙන වහල ගත්ත මම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා කට කැපුවත් ඇත්ත විතර කිව්වේ නෑ බොරුව ලොකු කරලා. උන් රඟන්නේ කොල්ලන්ට කෙල්ලන්ට බොරු කරලා. මමයි උඹලගේ ලොකුම අපලේ උඹලා අපිවත් බොරු කරලා. මම ගනිනවා 100ට උඹ දෙකට තුනට ගනිද්දි. ඔය තෝරු මෝරු කවුරු පදිරි රැල්ල සැරට වදිද්දි. ඒ කියන්නේ ඔය කවුරු පදිරි මං පිටියට බහිද්දි. ආ කියන්න තොපි කවුරු පදිරි මං පිටියට බහිද්දි. දෙවියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන්. මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ. ස්මෝකියෝ උඹලා ආසම මාතෘකාව කතා වෙන්න. රොමෙ නම් ඉල්ලන්නේ නම කියපන් මා බලන් ඉන්නේ සතා වෙන්න. අඬන්න ඕනේ නෑ මූණ බලලා කියන්නම් අනාගතේ බිලියන් වල තමයි සුපිරි වැඩ්ඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ. කලුනික දෙනේ තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු තාලේ හිතු මතේ. බෝඩරේ කොල්ලෝ එකට නැවෙන කාටවත්ම දෙකට. අද යෙදුන ඒ මල ඔතගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගණ සුබම අංකේ 4 අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. පූසි පිටින් සැප දැම්මට විඳ වදි කවුරුත් එන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුමේ මුළු රටම වැහිලා විසඳුම කවුරු දන්නේ නෑ. මිනි මරුවෝ සිල් අරන් හොරු ටික ඉන්නේ වෙස් වලන්. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් ඉස්තරම්. පේලි 16ක් මදි මට කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර දෙන්නේ පේලි 100ක් රස කතාව. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරෙම හැදුවා වංගුව. කෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. හඳ හනේ හිලා හඳ හඳ හනේ හිලා හඳ හනේ හිලා හඳ හඳ හනේ හිලා හඳ හනේ හිලා හඳ හඳ හනේ හිලා කෙරෙව්ව රැව්ව හැම එකගෙම හඳ හනේ හිලා. කටක නළලේ කොටලා තියෙන්නේ හඳ හනේ කීකරුයි සැපට බෙදාගෙන කන්නේ සවානේ. ඒ දුන්නු පළමු වැඩ පම්මික රැස් හැදුණි නිපානේ. සැප න සැප බං මම පදන මේ ගුරානේ. පොළොව පය ගහලා ඉඳ නැහුන්නත් නහින්නේ. කොහෙවත් යන්න ආසර ඇයි හුත්තෝ කහින්නේ. පදනම සැර තමා දැන් හිනියට වහින්නේ. ඊරිසියාව ආඩම්බර ඒකයි තොට ගහන්නේ. ද පප පකද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා ව්වේ දන්න ගසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙඩි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරුත් අහගන්නේ පදනම බෙදන්නේ එකම හැන්දේ මාව ඇඟට ගන්නේ. කටින්නේ මේ හොත අපේ වැඩ අපි පයින් බකට් අල්ලා පදනම පදනම දෙන්න එපා ලයින්. සුද්ද මම අම්මගෙන හැදි චූටි පුතා. Welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සද්දේ සද්දේ මොකෝ සද්දේ දැම්මොත් සද්දේට අපේ පැත්තේ. පැත්තක් නැතේ අතට ගත්තොත් මන්නේ බල්ලන වඩ කැයම්බව වැල්ලේ. දෙකයි රටාව ගැන පිළ නැත්තම් ඉන්න බෑ ලෝකේ. බෝඩර් බැස්සොත් තාතල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ග්‍රහයෝ මාරු කරා මීටර් පන්නන් ඉන්නේ වයිගේ. උඹලා බොරුව දිරවන්න එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරුත් ගේමක් නෑ පදනම එක්ක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් සැප්පේ. මොත්තේ දාපු චරිත මීටර ඉන්න ළඟින් කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ පුරුදු අපේ. පිළියන්දල භවන පැහැදිලි චරිත ඉන්නේ වටේ. පල්ල පහ තියලා දිග දාලා එතුව පන්දම කොල්ලෝ. එකෙන් නෙමෙයි 20ක් දර නැහැ බැම්මට. අලු පළමේ යට පාස් කරේ සුස්තිය මල්ලියට. කවුද කින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් ගෙවුනේ ඇතුලේ ඒක ආස පාගන තර. වට තැටි ලං කර සැප දැම්මේ එක අවතර. මට පොල් කෙඳි මලේ ඒ කාලේ මා කොල්ල පාතාලේ තිබ්බේ තටු වගේ බාරේ. IRC බැස්සේ 54 ගහලා. සිරි බර මහර පිළි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරය දාලා. ඇතුළ තත්ත්ේ දැක්කේ හුත්තෝ මම 97. උඹ දඟ කළේ උඹලගේ අම්මගේ අත්තේ. අතේ සතේ නැතත් චතුවා රැංගෝ කොළඹ වටේ. දඟලන ඕන කෙරෙට්ට කෙළඳ ඇරලා දාන්න පුකේ. කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ගින්න දෙනවා මලා. ඇරෙව්ව නැව්ව හැම පාරම.